හරි ළමයි මාතෘකාව ලියා ගන්න සූත්‍ර මාතෘකාව දාගන්න සූත්‍ර හරි අහගන්න ළමයි හොඳට අහගන්න පුතේ සූත්‍රයක් කියන්නේ අමුතු කතාවක් නෙමෙයි දැන් ඔයගොල්ලෝ සමීකරණ ගොඩනගා ගන්න විදිහ දන්නවනේ සමීකරණයක් හදා ගන්න විදිහ දන්නවා සමීකරණයටම පොඩි නෑකමක් තියෙන ඒ කියන්නේ සමීකරණයක් වගේම එක්කෙනෙක් තමයි සූත්‍රයක් කියන්නේ ඒකට පුතේ සූත්‍රය කියන්න හේතුවක් තියෙනවා සූත්‍රය කියන්නේ හේතුව තමයි දැන් පුතේ සමීකරණයක් ගත්තහම අපි මේ සමීකරණය හදාගන්නේ ඒ ගානේ තියෙන දේවල් ටික කියවලානේ දැන් උදාහරණයක් විදිහට වයස අඩංගු වෙන ගානක් නම් අපි ඒ ගාන කියවලා තමයි අපි එතෙන්ට අදාළ සමීකරණය හදාගන්නේ ඒක ගානට අදාළ දෙයක් නේ දැන් මෙහෙම හිතන්නකෝ පුතේ සමචතුරාශ්‍රයක් තියෙනවා දිග සමචතුරාශ්‍රයක් තියෙනවා සමචතුරාශ්‍රයේ දිග කියන එක්කෙනා සමානයි x හරිද අඥාත පදයක් පළල කියන එක්කෙනා සමානයි y සමචතුරාශ්‍රයක් තියෙනවා දිග කියන එක්කෙනා x පළල කියන එක්කෙනා y මගෙන් අහනවා මේ සමචතුරාශ්‍රයේ පරිමිතිය කීයද කියලා දැන් බලන්න පුතේ ඒ කිව්ව කතාව ඇතුලේ අර සමීකරණයක් ගොඩනගද්දී අපි කියනවානේ හරියටම මොකද්ද මේක කියලා. ඒ කියන්නේ කාට හරි කවුරු හරි සමාන වෙනවා නම් ඒක ගාන ඇතුලේ කියනවා. හැබැයි දිග කියන එක්කෙනා x පළල කියන එක්කෙනා y වෙච්ච සමචතුරාශ්‍රයක් තියෙනවා. එයාගේ පරිමිතිය මොකද්ද කියලා අහනවා. දැන් පුතේ සමචතුරාශ්‍රයක පරිමිතිය කියන්නේ සමචතුරාශ්‍රයක් අරගත්තාම එයාගේ පරිමිතිය කියලා කියන්නේ වටේ දිගනේ. sorry. එතකොට මේක අපි ඍජුකෝණාශ්‍රයක් ගමු පුතේ ඈ. මේ දිගයි පළලයි වෙනස් වෙන්නේ නැහැ නේ සමචතුරාශ්‍රයක. ඍජුකෝණාශ්‍රයක් ගමු. මේ ඍජුකෝණාශ්‍රයේ ඔන්න දිග තියෙනවා x පළල තියෙනවා y. xy. ඔන්න ඔහොමනේ තියෙන්නේ. දැන් මෙයාගේ පරිමිතිය මොකක්ද කියලා අහපුවාම අපි තමයි දන්නේ පුතේ පරිමිතිය කියන්නේ මෙයාගේ වටේ දිග කියලා. එතකොට අපි මේකේ පරිමිතිය කියන එකේනා ලියා ගන්නවා. පරිමිතිය කියන එකේනා ලියා ගන්නවා වටේ දිග. එක තැනකින් පටන් අරන් වටේට එකතු කරන් යමු. මෙතනින් ඉඳන් මෙතෙන්ට දිග x වෙනවා. ඊට පස්සේ y ඊට පස්සේ x ඊට පස්සේ y මේක මේ වටේ දිගනේ අපි මේ එකතු කරගත්තේ හරි එතකොට x එකතු කිරීම x කියලා කියන්නේ මම කිව්වා මෙන්න මේ දේවල් ටික එක ළඟට අරගන්න කියලා මේවා මතක් වෙන්න ඕනේ දැන් බීජීය ප්‍රකාශන පාඩමේ කරපු දේවල් ටිකක් ඔය ඌව මතක් වෙන්න ඕනේ මම කිව්වේ එක ළඟ යන පාඩමක් ඉඳලා මේක ගත්තේ කියලා මතක් වෙන්න ඕනේ දැන් මෙහෙම තැන් තැන් වල තියෙන කට්ටිය එක තැනකට ගන්න පුළුවන් කියලා මම ඉගෙනුවා එතකොට පුතේ මෙතන එනවා 2x ධන 2y කියලා. මේක තමයි පරිමිතිය කියන්නේ. පුතා මේක තමයි එතකොට සූත්‍රයක් කියලා කියන්නේ. සූත්‍රයක් කියලා කියන්නේ මේ වගේ කෙනෙක්ට. පරිමිතිය සමානයි නේ. දැන් අර සමීකරණ එකක් සමාන කිරීම තිබ්බා. දෙපැත්තක් තිබ්බ සමාන කිරීම එක. මේකෙත් සමාන කිරීමක් එක්ක දෙපැත්තක් තියෙනවා. මේ පැත්තේ තියෙනවා 2x ධන 2y කියලා මේ පැත්තේ තියෙනවා පරිමිතිය කියලා ඕනනම් පුතේ පරිමිතියට අපිට අකුරක් දාගන්නත් පුළුවන් ඒගොල්ලෝ කිව්වොත් එහෙම පරිමිතිය කියන එක්කෙනාට p කියන අකුර දාගන්න කියලා එහෙමනම් අපිට මේක ලියන්න පුළුවන් p කියන එක්කෙනා සමානයි කියලා 2x ධන 2y කියලා ඒක ඒගොල්ලෝ ගානින් කියන්න ඕනේ පරිමිතිය කියන එක්කෙනාට p කියන අකුර දාගන්න කියලා ගානි කියනවා නම්
p කියන එකේනා සමානයි 2x ධන 2y කියලා අපිට ලියා ගන්න පුළුවන්. මෙන්න මේක මෙහෙම ලියන එක පුතේ අපි කරගත්තේ ඍජු කෝණාශ්‍රයක පරිමිතිය හොයනකොට අපි දන්නවා ඍජු කෝණාශ්‍රයක පරිමිතිය කියලා කියන්නේ වටේ දිගට කියලා. පරිමිතියක් කියන්නේ වටේ දිගක් කියන එක අපි ඉගෙනගෙන තියෙන දෙයක් නේ. එහෙම නැතුව ගාණි කියන්නේ ඍජු කෝණාශ්‍රයක වටේ දිග තමයි පරිමිතිය කියන්නේ. ඒ හින්දා වටේට තියෙන දිගවල් ටික එකතු කරලා පරිමිතියට සමාන කරන්න කියලා ගාණ ඇතුලේ කියන්නේ නැහැ. හැබැයි සමීකරණයකදී කියනවා. සමීකරණයක් ගොඩනගන්න කිව්වහම ඒ ටික කියනවා. හොඳට මතක් කරලා බලන්න. වයස x නම් අයියගේ වයස අවුරුදු දෙකක් වැඩිමල් නම් ඔන්න ඔහොම කියලා හරියටම කරන්න ඕන දේ කියනවනේ. හැබැයි සූත්‍රෙකදී එහෙම කියන්නේ නැහැ. ඒක අපි දැනගෙන ඉඳලායි කරන්නේ. ඒකයි ඒකට සූත්‍රයක් කියන්නේ. සූත්‍රයක් කියන්නේ පුතේ එතකොට ඒක සම්මතයි. සම්මතයි කියන්නේ ඒක වෙනස් වෙන්නේ නැහැ. දැන් ඍජු කෝණාශ්‍රයක වටේ දිග හොයන්න කිව්වහම මේ පරිමිතිය හොයන්න කිව්වහම වටේ දිග ගන්න එක ඍජු කෝණාශ්‍රයට වෙනස් වෙන්නේ නැහැ. ඕනම ඍජු කෝණාශ්‍රයක පරිමිතිය අරගන්නේ වටේ දිගෙන්. ඒක සම්මතයි. ඒක වෙනස් වෙන්නේ නැහැ. අන්න ඒකයි පුතේ ඒකට සූත්‍රයක් කියලා කියන්නේ. ටිකක් ලොකු කතාවක් වැඩි හරියක් මම කතා කරලා ඒක කිව්වේ. පොඩ්ඩක් ඒක ඔයගොල්ලන්ට තේරුම් කරවන්න අවශ්‍ය හින්දා ටිකක් අර බරපතල වැඩි වෙන්නත් පුළුවන්. හැබැයි සූත්‍රයක් සහ සමීකරණයක කියන වෙනස මොකක්ද කියලා පුතාලා ඔළුවේ තියාගන්න ඕනේ. මොකද ඔයගොල්ලන්ට ගණන් හදද්දී ඇයි මේක සමීකරණයක් වෙන්නේ ඇයි මේක සූත්‍රයක් කියලා කියන්නේ කියන එක අවබෝධයක් එන්න ඕනි හින්දායි මම මේ පැහැදිලි කිරීම කරේ. කොහොම හරි සූත්‍රයක් කියලා කියන්නේ එකින් එකට වෙනස් වෙන්නේ නැති ස්ථීරව ඉන්න කෙනෙක්ට. ඍජු කෝණාශ්‍රයක පරිමිතියට අදාළ සූත්‍රය ලියන්න කිව්වොත් අපි සලකන ඍජු කෝණාශ්‍ර වලට වෙනස් වෙන්නේ නැහැ. හැම ඍජු කෝණාශ්‍රයකටම එකම පරිමිතියට අදාළ විදිහක් තමයි තියෙන්නේ. හරිද පුතේ? ඔන්න ඕක ඔළුවේ තියාගන්න. මොකද ওই කතාව අතිශය වැදගත්. හරි. මට කියන්න කාට හරි තේරුම් නැති කොටසක් තියෙනවද මම ඒ කිව්ව දේ ඇතුලේ? හරි. ප්‍රශ්න තියෙන කට්ටිය නැද්ද? ඉක්මනට chat එකට හරි කමන්නේ මැසේජ් එකක් දාන ප්‍රශ්නයක් තියෙනවනම්. අපි ඉස්සරහට කරන් යමු. ප්‍රශ්න මොනවා හරි තිබ්බොත් ඉස්සරහදී කතා කරමු. හරි. ලියන්නකො මෙහෙම. සූත්‍රයක් යනු සූත්‍රයක් යනු පොදුවේ භාවිතා කළ හැකි සූත්‍රයක් යනු පොදුවේ භාවිතා කළ හැකි පොදුවේ භාවිතා කළ හැකි සූත්‍රයක් යනු පොදුවේ භාවිතා කළ හැකි සූත්‍රයක් යනු පොදුවේ භාවිතා කළ හැකි සමීකරණ වර්ගයකි. සමීකරණ වර්ගයකි.
රූලක් ඇරලා ලියා ගන්න. රූලක් ඇරලා ලියා ගන්න තරු ලකුණක් දාලා. රූලක් ඇරලා තරු ලකුණක් දාලා මෙහෙම ලියා ගන්න. ඍජුකෝණාශ්‍රයක වර්ග ඍජුකෝණාශ්‍රයක පරිමිතිය ඍජුකෝණාශ්‍රයක පරිමිතිය ඍජුකෝණාශ්‍රයක පරිමිතිය යනු එම ඍජුකෝණාශ්‍රයේ වටේ දිගයි. ඍජුකෝණාශ්‍රයක පරිමිතිය යනු එම ඍජුකෝණාශ්‍රයේ වටේ දිගයි. පරිමිතිය යනු වටේ දිගයි. ලියාගන්න එකටම ඍජුකෝණාශ්‍රය වෙනස් වුවද ඍජුකෝණාශ්‍රය වෙනස් වුවද ඍජුකෝණාශ්‍රය වෙනස් වුවද පරිමිතිය යනු වටේ දිග බව ඍජුකෝණාශ්‍රය වෙනස් වුවද පරිමිතිය යනු වටේ දිග බව වෙනස් නොවේ. පරිමිතිය යනු වටේ දිග බව වෙනස් නොවේ. sorry. වටේ දිග බව වෙනස් නොවේ. ලියාගන්න බැරුණ කෙනෙක් ඉන්නවද? ලියාගන්න බැරුණ පුතෙක් හරි දුවෙක් හරි ඉන්නවද? හරි. ලියන්න උදාහරණය පළවෙනි ගාන. උදාහරණ 1. උදාහරණ 1. ලියන්න ගැටලුව ඍජුකෝණාශ්‍රයක පළල y වන අතර ඍජුකෝණාශ්‍රයක පළල y වන අතර දිග x වේ. ඍජුකෝණාශ්‍රයක පළල y වන අතර දිග x වේ. දිග x වේ. එම ඍජුකෝණාශ්‍රයේ පළල දකින්න. එම ඍජුකෝණාශ්‍රයේ පරිමිතිය සඳහා එම ඍජුකෝණාශ්‍රයේ පරිමිතිය සඳහා එම ඍජුකෝණාශ්‍රයේ පරිමිතිය සඳහා
සූත්‍රයක් ගොඩ නගන්න සූත්‍රයක් ගොඩ නගන්න එම ත්‍රිකෝණාශ්‍රයේ පරිමිතිය සඳහා සූත්‍රයක් ගොඩ නගන්න හරි පුතාලා මෙහෙම කරන්න මුලින්ම මෙන්න මේ රූපය අඳ ගන්න රූපය අඳගෙන මේ ටික දාලා උත්තරේට ඉරි දෙකක් ගහගන්න ඉවර කට්ටිය රේස් හෑන්ඩ් කරන්න එතන මම ඊළඟ ගාන දෙන්නම් රූපය අඳ ගන්න මේ දේවල් ටික ලියලා උත්තරය මේකනේ මේක තමයි සූත්‍රය එතකොට දැන් මෙතනිනුත් සූත්‍රය කියලා ඉරි දෙකක් ගහන්න පුළුවන් මේ උඩිනුත් හැබැයි පුතේ මෙතන සුළු කරන්න පුළුවන් කට්ටිය ඉන්නවනේ දැන් xx කියන එක කෙනා එකතු වුණාම 2x කියන එක අරගන්න ඕනේ එහෙම නැත්නම් ලකුණු අඩුවෙන් හම්බ වෙන්නේ ලකුණු 20ක් හම්බ වෙන්න ඕන ගානට ලකුණු 15යි හම්බ වෙන්නේ හරි ඒ හින්දා මෙතනින් නවත්තන්න එපා මෙතෙන්ටම එන්න ඕනේ හරි මෙන්න මෙතෙන්ට අරන් ඇවිල්ලා උත්තරයට ඉරි දෙකක් ගහගන්න ඉවර කට්ටිය ලියාගෙන රේස් හෑන්ඩ් කරන්න හරි ලියාගන්න ඊළඟ ගාන උදාහරණය දෙක පුතේ ලියාගන්න සම්චතුරාශ්‍රයක පැත්තක දිග සම්චතුරාශ්‍රයක පැත්තක දිග simple a way simple a way ලියන්න පුතේ එම සමචතුරාශ්‍රයේ
එම සමචතුරස්‍රයේ පරිමිතිය capital P නම් එම සමචතුරස්‍රයේ පරිමිතිය capital P බෝඩ් එකේ තියෙනවා capital P නම් පරිමිතිය සඳහා සූත්‍රයක් ගොඩනගන්න පරිමිතිය සඳහා සූත්‍රයක් ගොඩනගන්න සර් ආයේ වාක්‍ය මුලින්ම කොතනද පුතේ මුලින්ම කියන්නේ පාඩ අවශ්‍ය කොට නේද අන්න සමචතුරස්‍රයේ පැත්තකදී වේ. එතන සමචතුරාශ්‍රයේ පැත්තක දිග සිම්පල් A වේ. පරිමිතිය කැපිටල් P නම් පරිමිතිය කැපිටල් P නම් පරිමිතිය සඳහා සූත්‍රයක් ගොඩනගන්න පරිමිතිය සඳහා සූත්‍රයක් ගොඩනගන්න ලියාගත්ත නැති කට්ටිය ඉන්නවද? ඒ කට්ටිය අඩුයිද? සද්ද බද්ද නැත්තේ. හිරුනි නැද්ද අද? ඉන්නවා සර්. මොකෝ සද්ද නැත්තේ හිරුනි? සක්‍ය ඉන්නවා සර්. ඉන්න කට්ටියමනේ. කවුද අඩු එතකොට? දැන් ඉස්සෙල්ලා 13ක් හිටියා. දැන් 11යි. පූර්ණත් ඉන්නවනේ. තරුණ නැද්ද අද? තරුණ ඉන්නවා සර්. තරුණ ඉන්න. පූජානි නෑනේ. තිලෝත්මත් නෑ. පූජානි ඉන්නවද? ඔව් සර්. කො පූජානි? ඉන්නවනේ. හරි පුතේ. අඩු කවුද? බුද්ධි නෑ. තිලෝත්ම නෑ. බුද්ධි තිලෝත්ම යන්නේ. හරි. පුතේ හදන්න. හදලා ඉවර වෙලා chat එකට උත්තරේ දාන්න මොකක්ද කියලා. chat එකට උත්තරේ දාන්න බලන්න මොකක්ද කියලා. සර් මං මේ කට් වුණා මොකද කරේ? පුතේ ගානක් කතා කරේ. ඔයා ගාන ලියාගත්තේ නැද්ද? නෑ සර්. right. පුතක් ඉන්න බලන්න. ඔයා ලැප් එකකින් ඉන්නේ? ඔව් සර්. කවුද තව ලැප් එකකින් ඉන්නේ අපේ ක්ලාස් එකේ? සොනාල් ෆෝන් එකෙන් ඉන්නේ? ඔව් සර්. ඔයා ගාන ලියාගත්තද පුතේ? ලියාගත්තා සර්. හරි ඔයගොල්ලෝ ගාන හදන් යන්න මං පූර්ණට ගාන කියන්නම් ඔයගොල්ලෝ ඩිස්ටර්බ් නම් අහන් ඉන්න එපා. කියන්නේ ඔයගොල්ලන්ට කරදරයක් වගේ නම් headset එහෙම ගහන් තියෙනවා නම් අයින් කරගන්න මම පූර්ණට ගාන කියන්නේ. පූර්ණ ගාන ලියා ගන්නකො. හරි සර්. සමචතුරාශ්‍රයක පැත්තක දිග සිම්පල් A වේ. සමචතුරාශ්‍රයක පැත්තක දිග සිම්පල් A වේ.
හරිද? හරි සර්. සමචතුරාශ්‍රයේ පරිමිතිය capital P නම් සමචතුරාශ්‍රයේ පරිමිතිය capital P නම් සමචතුරාශ්‍රයේ පරිමිතිය capital P නම් පරිමිතිය සඳහා සූත්‍රයක් ගොඩනගන්න. පරිමිතිය සඳහා සූත්‍රයක් ගොඩනගන්න. හරිද පූර්ණ? හරි සර්. හරි හදන්න ඉක්මනට. හරි බලා ගන්න ළමයි. බලා ගන්න. සමචතුරාශ්‍රයක්නේ. පැත්තක දිග සිම්පල් A. සමචතුරාශ්‍රයක් හින්දා පැති හතරම දිගින් සමානයි. පැති හතරම දිගින් සමානයි කියලා කියන්නේ පැති හතරම දිග සිම්පල් A වෙනවා. එහෙනම් පුතේ අපිට ලියන්න පුළුවන් පරිමිතිය සමානයි A එකතු කිරීම A එකතු කිරීම A එකතු කිරීම A. එක තැනකින් පටන් අරගෙන වටේටම එකතු කරන් යන්න තියෙන දිගවල්. පරිමිතිය කියන්නේ වටේ දිග. එතකොට මෙතන A එව්ව හතරක් තියෙනවා. එකතු වුණාම පුතේ එනවා 4යි A කියලා. ගාන හොඳට කියවන්න. පරිමිතිය capital P නම් පරිමිතිය සඳහා සූත්‍රයක් ගොඩනගන්න. එහෙනම් පුතේ මේක අපි ලියන්න ඕනේ capital P සමානයි 4යි A කියලා. capital P සමානයි 4යි A කියලා ලියලා තියෙනවා නම් තමයි මේ උත්තරය සම්පූර්ණයෙන්ම හරි වෙන්නේ. පැහැදිලිද? අඩුපාඩු තියෙන කට්ටිය හදාගන්න. අඩුපාඩු තියෙන කට්ටිය හදාගන්න. තව ලියාගෙන කට්ටිය ඉන්නවද?
ලියන්න පුතේ ඊළඟ මාතෘකාව අවසාන මාතෘකාව ලියා ගන්න. සූත්‍රවල විචල්්‍ය සඳහා අගයන් ආදේශ කිරීම. මොකද්ද සර් අගයන් ආදේශ කිරීම. සූත්‍රවල විචල්්‍ය සඳහා අගයන් ආදේශ කිරීම. හරිද? ලියා ගන්න බැරි කට්ටිය ඉන්නවද? හරි. අහගන්න පුතේ. හොඳට අහගන්න. හරි. අමාරු දෙයක් නෙමෙයි පුතේ තියෙන්නේ. මේ දේවල් ඔයගොල්ලෝ කලිනුත් කරා. බීජීය ප්‍රකාශනවල ආදේශ කිරීම කියන කොටසක් අපි කරානේ. ඒක පොඩ්ඩක් මතක් කරගත්තා නම් හරි. දැන් පුතේ මම අපි පළවෙනි උදාහරණයේදී ආපු සූත්‍රය අපි ගමුකෝ. පළවෙනි උදාහරණයේදී අපිට ආව සූත්‍රය තමයි පරිමිතිය සමානයි 2x ධන 2y කියලා. කොහොම සූත්‍රයක් න්යාවේ? මේක ලොකු වැඩිනේ. මේක ලොකු වැඩි ඉන්න අපි මේකත් අමතක කරලා ලේසි මේකක් ගමු. සූත්‍රයක් තියෙනවා p සමානයි x ධන y කියලා. සූත්‍රයක් තියෙනවා p සමානයි x ධන y කියලා. පුතේ සූත්‍රයක දැන් මෙතන නම් p සමානයි කියලා ඉන්නේ. එතකොට p කියන්නේ විචල්්‍ය හැම නෙමෙයි. දැන් කලින් ගාන මතක් කරගන්නකෝ. පරිමිතිය p නම්. එතකොට එයා විචල්්‍යයක් නෙමෙයිනේ. දැන් පරිමිතිය වෙනස් වෙන්නේ නැහැ මේ රූපෙට අදාළව. ඒ රූපෙට අදාළව පරිමිතිය වෙනස් වෙන්නේ නැහැ. xy කියන දෙන්න තමයි පුතේ විචල්්‍ය වෙන්නේ. එව්වට වෙනස් වෙන්න පුළුවන්. හරියටම අගයක් නොදන්න හින්දානේ xy කියලා දාලා තියෙන්නේ. හරියටම අගය දන්නවනම් xy කියලා දාන්න ඕනේ නෑනේ. එතකොට මේගොල්ලෝ තමයි විචල්්‍ය. මෙතනදී වෙන්නේ පුතේ මෙන්න මෙහෙම දෙයක්. x කියන එකනා සමානයි 2 cm කියලා දෙනවා. y කියන එකනාව දෙනවා 5 cm කියලා. අන්න මෙහෙම නම් p ව හොයන්න කියනවා. x කියන එකනා 2 cm y කියන එකනා 5 cm නම් p සොයන්න කියලා දෙනවා. p සොයන්න කියලා දෙනවා. එතකොට පුතේ අන්න දැන් ආදේශ කිරීම. p ව සොයන්න ඕනේ. p කියන එකනා සමානයි x වෙනුවට 2 cm ආදේශ කරනවා. අර එයා වෙනුවට මෙයාව දාන්නේ. 2 ධන y වෙනුවට 5 ආදේශ කරා. වෙනුවට එක්කෙනෙක්ව දැම්මා. එහෙනම් පුතේ උත්තරය එනවා p සමානයි 7 cm කියලා. ඔන්න ඕක තමයි ආදේශ කිරීම කියන එකේදී වෙන්නේ දරුවනේ. හරි ලේසි. දීලා තියෙන අගයන් ටික සූත්‍රයේ විචල්්‍ය වෙනුවට පාවිච්චි කරනවා. පාවිච්චි කරලා සාමාන්‍ය විදිහට සුළු කරනවා ළමයි. හරි. එතකොට මෙන්න මේක තමයි අවසානයේදී p වලට හම්බ වෙන උත්තරය වෙන්නේ. බලන්න කතාව තේරුණාද කියලා.
ප්‍රශ්න තියෙනවද? හැමෝටම තේරුණා? හරි. අපි මෙහෙම නෝට් එකක් ලියාගෙන ගාන හදාගමු. සූත්‍රෙහි ඇති විචල්්‍ය වරහන් ඇතුලේ ලියා ගන්න. අගය නොදන්නා පද වරහන් ඇතුලේ ලියා ගන්න. අගය නොදන්නා පද වරහන වහන්න. වෙනුවට අගයන් යෙදීම මෙහිදී සිදුවේ. අගයන් යෙදීම මෙහිදී සිදුවේ. අගයන් යෙදීම මෙහිදී සිදුවේ. කියන්න පුතේ උදාහරණය 1. උදාහරණය පළවෙනි ගාන. ලියන්න. capital P සමානයි x ධන y. සිම්පල් අකුරු x ධන y කියන්නේ capital P සමානයි simple x ධන y. සූත්‍රයේ x සමානයි 2 සෙන්ටිමීටර් හා y සමානයි 5 සෙන්ටිමීටර් නම් capital P සොයන්න. මෙතන capital P අකුර. capital P සොයන්න. capital කියලා ලියන්න එපා. P අකුර capital හින්දායි capital කියලා කිව්වේ. P සොයන්න. හරි පුතේ. මේ තියෙන්නේ අට ආදේශ කරලා තියෙන්නේ. මේක මෙහෙම ලියා ගන්න. මේක මෙහෙම පැහැදිලිව ලියා ගන්න. P සමානයි x ධන y 2 ධන 5 P සමානයි 7 සෙන්ටිමීටර්. ඔන්නෝම ලියා ගන්න. ඔන්න ආදේශ කරා.
තව ලියා ගන්න කට්ටිය ඉන්නවද පුතේ? ලියා ගන්න අය ඉන්නවද? හරි. ගන්න උදාහරණය 2. ඊළඟ උදාහරණය. දෙවෙනි උදාහරණය. ලියන්න පුතේ මෙහෙම. මෙහෙම ලියන්න දෙවෙනි උදාහරණය. capital Q සමානයි. capital Q සමානයි 2A ඍණ B. සිම්පල් ලකුණු මෙව. Q විතරයි capital අනිත් ඒවා සිම්පල්. 2A ඍණ B. capital Q සමානයි 2A ඍණ B. යන සූත්‍රයේ capital A සමානයි 10යි හා capital A සමානයි capital නෙමෙයි පුතේ simple හදා ගන්න capital නෙමෙයි simple A සමානයි 10යි හා simple B සමානයි 5යි නම් simple A සමානයි 10යි හා simple B සමානයි 5යි නම් simple A සමානයි 10යි හා simple B සමානයි 5යි නම් කමාවක් දාලා capital Q හි අගය සොයන්න capital Q හි අගය සොයන්න තනියෙන් හදන්න බෑ කියන්න පුතේ සර් මේ අර සූත්‍රවල විචාලය සඳහා අගයන් ආදේශ කිරීම කියන මාතෘකාව විතරයි මම ලියා ගන්න හම්බුනේ මේක ලියලා ඉවරනවත් එක්කම කට් වුණා ආයෙ ජොයින් වෙන්න බැරි වුණා දැන් ජොයින් උනේ හිරුනි මම රෙකෝඩ් එක දාන්නම් දැන් ඉවරයි ක්ලාස් එක දැන් මෙතන ගණන් දෙකක් අපි කතා කරලා තියෙන්නේ මම රෙකෝඩ් එක දානවා සහ මම නෝට් එකක් ගෲප් එකට දාන්නම් නෝට් එක සම්පූර්ණ කරගෙන පුතේ රෙකෝඩ් එකේ අන්තිම ටික බලා ගන්න. ඒ කියන්නේ හිරුනි ගොඩක් දුරට ගියා අපි එතනින් පස්සේ. හා සර් හරිනේ. දැනට ඔහොම ඉන්න මුකුත් ලියා ගන්න යන්න එපා හිරුනි. බලන්න තේරෙනවද කියලා. ඊට පස්සේ රෙකෝඩ් එක දැම්මම රෙකෝඩ් එකේ අන්තිම ටිකයි නෝට් එකයි ලියාගෙන සම්පූර්ණ කරගන්න. පැහැදිලිද හිරුනි? පැහැදිලි සර් හරි පුතේ හරි. දැන් යන්න එපා ඔහොම ඉන්න. ඒ වුණාට ලියාගන්න යන්න එපා. නෝට් එක දැම්මට පස්සේ නෝට් එක බලලා ලියාගන්න. හරි මේ ගාන හදන්න ගන්න කට්ටිය.
හරි අපි බලමු උත්තර ටික. දැන් පුතේ සූත්‍රය තමයි q සමානයි 2a ඍණ b කියන එක. 2a ඍණ b කියන එකනේ සූත්‍රය. අපි දන්නවා පුතේ මෙතන දැන් අගයන් ටික ආදේශ කරගන්න ඕනේ. a වෙනුවට දාන්නේ 10 b වෙනුවට දාන්නේ 5. q සමානයි 2a කියන දෙන්න අතර මෙන්න මෙතන තියෙනවා ಗುಣ කිරීමක්. 2 ಗುಣ කිරීම 10. a වෙනුවට 10 දානවා. ඍණ b කියන්නේ 5යි. දැන් අපි ගණිත කර්ම පාඩමේදී ඉගෙන ගත්තා කොහොමද කට්ටියන්ව සුළු කරන පිළිවෙල කියලා. වන් බෙකුදරි මතක් කරගන්න. වරහන් අල්න යන්න බෙදීම ಗುಣ කිරීම එකතු කිරීම හෝ අඩු කිරීම. ඔය දේවල් ටික මතක් කරගන්න. එහෙනම් පුතේ මුලින්ම කරන්නේ ಗುಣ කිරීම පිළිවෙලේ විදිහට. 20 ඍණ 5. 20 ඍණ 5යි කියන්නේ 15යි. අන්න Q වලට උත්තරය එනවා 15යි කියලා. Q වලට උත්තරයක් එනවා 15යි කියලා. අඩුපාඩු දින කට්ටිය හදාගන්න. අඩුපාඩු දින කට්ටිය හදාගන්න. මෙන්න මේක අපැහැදිලි කෙනෙක් ඉන්නවද? තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නවද? තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නව නම් කතා කරන්න. හරි. ලියාගත්තද හැමෝම? තරුණ ප්‍රශ්නයක්ද? නෑ නේද? රේෂන් කරලා තියෙන්නේ නේද? හරි. බලන්න කරපු ටික නොතේරුණු දැනක් තියෙන කෙනෙක් ඉන්නවනම් කතා කරන්න. කරපු ටිකේ අපැහැදිලි තියෙන තැනක් තියෙනවනම් කතා කරන්න. මෙන්න මේ කොටස මට තේරුන්නේ නැහැ හරියට. එහෙම ප්‍රශ්නයක් තියෙන කෙනෙක් ඉන්නවනම් කතා කරන්න. හරි. ඒ කියන්නේ ගොඩක් අයට කරපු දේ පැහැදිලි. දැන් පුතේ දැන් තියෙන්නේ අපිට ගණන් ටික කතා කරන්න. දැන් homework sheet එකයි tute එකේ ගණන් ටික ආවට පස්සේ ඔයගොල්ලන්ගේ දැන් මේ පාඩම උගන්වලා ඉවරයි. දැන් මේ පාඩමේ සම්පූර්ණව මාතෘකා ටික උගන්වලා ඉවරයි. ඒකෝට දැන් පුතාලට තියෙන්නේ ගණන් ටික හදන්න. ඔයගොල්ලන්ගේ අච්චු පොතේ තියෙනවා අභ්‍යාස ටික. ඒ ටික අමතරව ඔයගොල්ලන්ට කරන්න තියෙන දෙයක්. මම මේක කරන්න කියලා හරියටම කියන්නේ නියම කරන්නේ නැහැ මේක කරන්න ඕනි කියලා. පුතාලගේ දැනුම වර්ධනය කරගන්න අච්චු පොතේ තියෙන අභ්‍යාස ටික කරන එක ඔයගොල්ලන්ගේ වගකීමක්. හරි. මම මේක බලන්නේ නැති හින්දා මම ඒක කරන්න කියන්නේ නැත්තේ. ඒතකොට ඔයගොල්ලෝ දැන් පාඩම ඉවර කරලා ඉන්නේ. ඔයගොල්ලෝ වෙලාව තියෙන විදිහට අභ්‍යාස පොතේ ගණන් ටික අනිවාර්යෙන් කරලා ඉවර කරන්න. අමාරු ගණනුත් තියෙනවා අභ්‍යාස පොතේ. එතකොට ඔයගොල්ලන්ට අමාරු ගණනක් ආවොත් ඒකේ ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් මගෙන් අහන්න. ඊට අමතරව homework sheet එකේදී හම්බ වෙනවා ගණන් ටිකක්. homework sheet එකේ ගණන් මම 5ක් වගේ දෙන්න තමයි හිතන් ඉන්නේ. ටිකක් අමාරු ගණන් දෙකක් විතර අන්තිමට දානවා. homework sheet එකේ ගණන් ටිකක් හොඳ උනන්දුවකින් කරන්න ඕනේ. අමාරු ගණන් තිබ්බට කමක් නැහැ. පුළුවන් තරම් හදන්න උත්සාහ කරන්න. කාගෙන්වත් උදව් ගන්න නැතුව. අන්න ඒක වැදගත් උතේ. දැන් ඔයගොල්ලෝ ගෙදර ඉන්න අයියලා අක්කලාගෙන් හරි එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ වටපිටේ ඉන්න නෑදෑයන්ගෙන් උදව්වක් අරගෙන ගාන හැදුවොත් උත්තරේ හරියට හදයි පුතේ. හැබැයි ඒ හදන්න ඔයගොල්ලෝ නෙමෙයිනේ. හරි? ඒතකොට ඔයගොල්ලන්ට නෙමෙයි, ඔයගොල්ලන්ගේ ලකුණු නෙමෙයි ඔයගොල්ලන්ට හම්බ වෙන්නේ. ඒ ඉන්න හැම වෙලේම පුතාලා උත්සාහ කරන්න ඕනේ ඔයගොල්ලන්ගේ දැනුමින් හදන්න. හරි? ඒක වැදගත් දෙයක්. ඔයගොල්ලන්ට පුළුවන් උපරිමයෙන් හදන්න. ලකුණු නැති වුණා කියලා ප්‍රශ්නයක් නෑ. අපිට ලකුණු ඉස්සරහට ගන්න පුළුවන්නේ.
ඔයගොල්ලන්ට අපහසු දේ බැරි දේ මොකක්ද කියලා හඳුනා ගන්න. හරි ඒ හින්දා ඔයගොල්ලන්ගේ මහන්සියෙන් හදන්න. ඊට පස්සේ අපි බලමු අඩුපාඩු තියෙන්නේ මොනවද කියලා. ඒවා ඊට පස්සේ අපි හදාගමු. හරි. ඒතර homework sheet එකේ ගණන් ටිකයි ටියුට් එක දීලා තියෙනවා ආයතනයේට. ටියුට් එකත් අරගන්න. ටියුට් එකෙත් ගණන් ටිකක් තියෙනවා. ටිකක් අමාරු ගණනුත් තියෙනවා. ටියුට් එකේ ගණන් ගොඩක් තියෙනවා. එතකොට මේ ටියුට් එකේ ගණන් ටිකක් ඉවර කරලා මේ පාඩම දැන් එතකොට ඉවරයි. එතකොට මතක තියාගන්න ඕනේ තමයි එක්සෑම් එකක් එනවා. සැප්තැම්බර් මාසේ එක්සෑම් එක අද හෙට වෙනවා. මම දිනේ දැම්ම කියන්නේ නැහැ. මොකද ඔයගොල්ලන්ගේ පේපර් එක ලෑස්ති කරගෙන මම කියන්නම් පේපර් එක තාම ඉවර නෑ හදලා. පේපර් එක ලෑස්ති කරගෙන මම කියන්නම් කවද්ද එක්සෑම් එක තියෙන්නේ කියලා. මතක තියාගන්න අඩුම සතියක් ඇතුළත එක්සෑම් එක ඔයගොල්ලන්ගේ තියෙනවා කියලා. හරි? ඒ හින්දා ඒකටත් දැම්ම තියා පාඩම් කරලා තියාගන්න ගණන් ටික හදන්න. ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් නොතේරුම් තැනක් තියෙනවා නම් සර්ට මැසේජ් එකක් දාන්න. සර් උදව් කරන්න මොනවද අමාරු තැන් තේරුම් ගන්න ඕනි කියලා. හරි? ඒ දේවල් ටික තමයි මතක් කරන්න තියෙන්නේ. කීප දෙනෙක් මට මැසේජ් වගේක් දාලා තිබ්බ පුතේ. රෙකෝඩ් එක ඉල්ලලා මම රෙකෝඩ් එක ඉතින් ක්ලාස් එකේ කීප දෙනෙකුත් අඩුයිනේ. රෙකෝඩ් එක මම දාන්නම්. රෙකෝඩ් එක දාද්දි අද ටිකක් පරක්කු වෙයි. homework sheet එකක් දාලා රෙකෝඩ් එකක් දාන්නම් group එකට. එතකොට note එක ලියා ගන්න බැරි වෙච්ච කට්ටිය note එක ලියා ගන්න. මම බුද්ධිමා note එක ලියාගත්ත නේද හරියට? ඔව් සර්. හරි. බුද්ධිමා මර note එක දාන්න. මම බුද්ධිමාගේ note එක group එකට දාන්නම්. හරි? ඒක note එකක් ලියා ගන්න බැරුණ කෙනෙක් ඉන්නවා නම් note එක සම්පූර්ණ කරගන්න අවස්ථාව තියෙනවා. හරි. එහෙනම් පුතේ final ටික එච්චරයි. ඔළුවේ තියාගන්න අර homework sheet වල ලකුණු දාපු නේද කට්ටිය මට ඒ ටික ලකුණු එවලා තියන්න. මම ශිෂ්‍ය වර්ධා පොත අද රෑ හෝ හෙට උදේට ආපහු group එකට දාන්නම්. එතකොට බලන්න තමන්ගේ ලකුණු ටික ඒකේ තියෙනවද කියලා. නැත්නම් සර්ට පොඩ්ඩක් මතක් කරන්න. ඔය හැමදේම මතක තියාගෙන මේක වැඩ කරන ක්ලාස් එකක් ඉන්න හැම වෙලේම වැඩ කරන තැනට ඔළුව හදාගෙන ඉන්න. හරි? ඒ හින්දා හැම වෙලේම මොනවද group එකේ තියෙන message කියලා හැම වෙලේම බලන්න. බලලා ප්‍රශ්න මොනවද තියෙනවා සර්ත් එක්ක කතා කරන්න. හරි පුතේ එහෙනම් අද අපි නවත්තමු. හැමෝම පරිස්සමින් ගෙදරලා ඉන්න. හොඳට පාඩම් වැටි කරගන්න. හරි. උස්සරණයි හැමෝටම good night. උසරණයි සර්. හරි Thank you sir. God bless you. හරි උස්සරණයි good night. God bless you.